And now, live at 10:30. අයිබෝවන් ශ්‍රී ලාංකේය අපක්ෂපාතී සමබර ප්‍රවෘත්ති ප්‍රකාශය. ස්වර්ණවාහිනී ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය live at 10:30 අද ආරම්භමයි මේ. අදත් සවිස්තර පුවත් ඔබට කියන මම නිමේෂ් විජේසූරිය. මම ෆාතිමා නස්රින්. අදත් මුල්ම අවධානය ප්‍රධාන පුවත් සිරස්තල වෙතයි. ජනපති හෙලිකල දිනේට මැතිවරණ කොමිසමේ සභාපති තවත් දින එකතු කරයි. ශ්‍රී ලංකාවේ ඉදිරි ජනාධිපතිවරණය තියෙන්නේ දෙසැම්බර් මාසයේ 7 වෙනිදා මේ වසරේ. ජනාධිපතිවරණය තියන්න පුළුවන් ඈතම දිනේ තමයි දෙසැම්බර් 7. ළඟම දිනේ තමයි නොවැම්බර් 15. ත්‍රස්තවාදීට මුහුණ දීමේ අගමැතිගේ සැලැස්ම. ඒක නවත්තන්න පුළුවන් උපක්‍රමයක් තමයි අපිට උවමනා. ඒ වැඩසටහන තියෙන්නේ නැත්නම් අපිට අනාගතය ගැන විශ්වාසයක් නැහැ. රතන හිමිගේ උපවාසයට මඩ කලපුවේ TNA මන්ත්‍රීවරයෙක් වෙයි. කුරුණෑගල ගලඹුවා මාතරටත් වෙයි. වතුර ඇරුවට පස්සේ ගහෙන් ගහට බෝ වෙලා සියල්ල විනාශ වීගෙන යනවා. අන්තවාදයට එරෙහි පිරිසක් ජනපති නිල නිවස ඉදිරිපිට විරෝධතාවක. එළඹෙන නොවැම්බර් 15 සහ දෙසැම්බර් 7ද ඇතුළුව ඒ අතර දිනකදී ජනාධිපතිවරණය පැවැත්වීමට සූදානම් බව මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා පවසනවා. ඔහු මේ බව සඳහන් කළේ ජනාධිපතිතුමා ඉන්දියාවේදී ජනාධිපතිවරණ දිනය සම්බන්ධයෙන් කළ ප්‍රකාශය පිළිබඳව අප කළ විමසීමකදී. යලි බලයට පත් වූ ඉන්දියා අගමැතිවරයාගේ දිවුරුම් දීමේ උත්සවයට සහභාගී වීම සඳහා ඉන්දියාවට ගිය අවස්ථාවේදී පැවති මාධ්‍ය හමුවකදී ජනාධිපතිතුමා මේ අදහස් පළ කළා. ශ්‍රී ලංකාවේ ඉදිරි ජනාධිපතිවරණය තියෙන්නේ මේ වර්ෂයේ අවසානයේ මැතිවරණය පැවැත්වෙනවා දෙසැම්බර් මාසයේ 7 වෙනිදා මේ වසරේ. ශ්‍රී ලංකාවේ මැතිවරණ කොමිෂම ඒ පිළිබඳව ප්‍රකාශයක් එසේ කරලා තිබෙනවා. මැතිවරණයට තවම අපිට කල් තිබෙනවා. කිසිදු දේශපාලන පක්ෂයක් ලංකාවේ මෙතෙක් අපේක්ෂකෙක් තෝරලා නැහැ ආණ්ඩුව හෝ විපක්ෂය. මේ අතර 2019 ඡන්දහිමි නාමලේඛන ලියාපදිංචි කිරීම සඳහා ශේෂ්ඨ ගණන් කිරීමේ අයදුම්පත් එක්රැස් කිරීම අද මොරටුවෙන් ආරම්භ කළ අවස්ථාවේදී මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා ජනාධිපතිවරණය පැවැත්වීමේ නිල කාලවකවානුව ගැන පැහැදිලි කළේ මෙලෙසින්. ජනාධිපතිවරණය ගරු ජනාධිපතිතුමාගේ පස් අවුරුදු නිල කාලයේ ඉවර වෙන නියමිත දිනෙන් මාසයකට කලින් ඒ වගේම මාස දෙකකට ඉස්සෙල්ල නොවෙන්න ඒ කියන්නේ නොවැම්බර් 9යි දෙසැම්බර් 9යි අතර තියෙන්න ඕනේ. එතකොට තියන්න පුළුවන් ඈතම දිනේ තමයි දෙසැම්බර් 7. මොකද දෙසැම්බර් 8 ඉරිදා. ඒ වගේ ළඟම දිනේ තමයි නොවැම්බර් 15. මොකද නොවැම්බර් 10 ඉරිදා, නොවැම්බර් 12 පසළොස්වක පෝය. ඉතින් නොවැම්බර් 15 සහ 7 යන දෙදිනම ඇතුළුව ඒ ඇතුළත තියෙන ඕනෑම දිනයක අපට ඡන්ද විසීමක ඇඳවන්න මැතිවරණ කොමිසම සභාවට පුළුවන්. ගරු ජනාධිපතිතුමා කලින් ඡන්ද විසීමක් ඇඳෙවි නැත්තම්. අපි පළාත් සභා ඡන්ද විසීමට අවශ්‍ය කඩදාසි අපි ඕනම වෙලාවක තියෙන ලෑස්ති. නමුත් ඒක වළංගු නීතිය ඕනේ මැතිවරණ කොමිෂන් සභාව ගිනි නෙවන හමුදාව වගේ. ගින්නක් ඇවිල්ලා එක දිගට ගිනි දෙකක් තුනක් ආවයි කියලාත් අපි නිවන් නැතු වෙන්නේ නැහැ. ඕන වෙලාවක අපට ඡන්ද විසීමක් තියන්න පුළුවන්. ජනාධිපතිවරණ දිනය ගැන එලෙස කතා බහ මතුවෙද්දී එම දිනය ආශ්‍රිතවත් දේශපාලන පක්ෂවල ජනාධිපතිවරණ අපේක්ෂකයින් ගැනත් ජනපති සටනට එන අය බව පැවසූ තවත් අය ගැනත් අපි අවධානය යොමු කළා. ජනාධිපති මැතිවරණය පැවැත්වෙන බවට දැනට පුරෝකථනය වී ඇති දෙසැම්බර් 7 වෙනිදා සෙනසුරාදාවක්. සාමාන්‍යයෙන් පසුගිය කාලය පුරා ජාතික මැතිවරණ පැවැත්වූයේ සෙනසුරාදා දිනවලදී. ජනාධිපති මැතිවරණය පැවැත්වීමට අදාළ පනතට අනුව මැතිවරණ දිනයට පැය 48කට පෙර ප්‍රචාරක රැස්වීම ඇතුළු සියලු ප්‍රචාරණ කටයුතු අත්හිර විය යුතුයි. මෙම තත්ත්වය අනුව මැතිවරණ ප්‍රචාරණ කටයුතු දෙසැම්බර් 5 වනදා මධ්‍යම රාත්‍රියේ 12ට අවසන් කළ යුතු වෙනවා. මේ අතර මෙවර අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගය ආරම්භ වීමට නියමිතව ඇත්තෙත් දෙසැම්බර් මස 2 වෙනිදායි. එය දෙසැම්බර් 12 වෙනිදා දක්වා පැවැත්වීමට නියමිතයි. ජනාධිපතිවරණයේ දෙසැම්බර් 7 වෙනිදා පැවැත්වෙන්නේ නම් අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ පැවැත්වීමට හැකි වෙයිද? අප මේ සම්බන්ධයෙන් විභාග කොමසාරිස් ජෙනරාල් සනත් පූජිත මහතාගෙන් විමසීමක් කළා. ඔහු පැවසුවේ ජනාධිපති මැතිවරණයේ දෙසැම්බර් 7 වෙනිදා පැවැත්වුවොත් අපොස සාමාන්‍ය පෙළ විභාගයට ගැටලුවක් ඇතිවන බැවින් ඒ පිළිබඳව මැතිවරණ කොමිසම සමග සාකච්ඡා කිරීමට අපේක්ෂා කරන බවයි. එම සාකච්ඡාවලින් අනතුරුව අපොස සාමාන්‍ය පෙළ විභාගයේ පැවැත්වීමේ දිනය සම්බන්ධයෙන් තීරණයක් ගන්නා බවද ඔහු සඳහන් කළා. මේ අතර
ජනාධිපතිවරණයට ඉදිරිපත් වන අපේක්ෂකයන් පිළිබඳව මතුවෙමින් පැවති කතාබහ ජනාධිපතිවරණ දිනය ගැන හෙළිවීමත් සමග යලිකරලියට පැමිණියා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නියෝජනය කරමින් ජනාධිපතිවරණයට ඉදිරිපත් වන අපේක්ෂකයා ගැන එම පක්ෂයේ මහලේකම් දයසිරි ජයසේකර මහතාගෙන් අද මාධ්‍යවේදීන් මොනරාගලදී විමසුවා. අපි ඒක තීරණය කරමු අනාගතය දැන්ට හදිසි කලබල වෙන්න ඕනේ. ජනාධිපතිවරණයට තරඟ කරන්නේ කවුද යන්න පිළිබඳව එක්සත් ජාතික පක්ෂය නම් තවමත් නිශ්චිතවම ප්‍රකාශ කරන්නේ නැහැ. මේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ සිය ජනාධිපතිවරණ අපේක්ෂකයා පිළිබඳව පළ කළ අදහස්. අපි එක අපේක්ෂකයෙක් පමණයි ඉදිරිපත් කරන්නේ. ඒ ගැන කිසිම මතභේදයක් නැහැ. මහින්ද රාජපක්ෂ මහත්මයා විසින් නිල ප්‍රකාශයක් ඒ පිළිබඳ කරනවා ඇති. ඉදිරි ජනාධිපතිවරණයේදී ජනතා විමුක්ති පෙරමුණ පොදු සන්ධානයක් යටතේ අපේක්ෂකයෙකු ඉදිරිපත් කිරීමට නියමිතයි. ඉදිරි ජනාධිපතිවරණයට ජනතා විමුක්ති පෙරමුණේ නායකත්වයෙන් මෙරටේ ප්‍රගතිශීලී සිවිල් සංවිධාන විද්වතුන් එවැගේම බුද්ධිමතුන් එවැගේම වැඩ කරන ජනතාව නියෝජනය කරන ධීවර ගොවි වෘත්තීය සමිති නියෝජනය කරන පොදු සන්ධානයක් නියෝජනය කරමින් අපි අනිවාර්යයෙන්ම මෙවර ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙනවා. අපේ අපේක්ෂකයා කවුද කියන එක අපි ඉදිරියේදී තීරණය කරනවා. එම අපේක්ෂකයා අනිවාර්යයෙන්ම ජනතා විමුක්ති පෙරමුණේ සාමාජිකයෙක්ද එහෙම නැත්නම් බාහිර පුද්ගලයෙක්ද? ඒ ගොඩනැගෙන පොදු සන්ධානය මෙවර ජනාධිපතිවරණයට ඉදිරිපත් වීම පිළිබඳව දෙමළ ජාතික සන්ධානයේ තවමත් තීරණයකට එළඹ නොමැති බවට එම පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී මාවී සේනාධිරාජ මහතා සඳහන් කළා. මෙම ප්‍රධාන පක්ෂ අපේක්ෂකයන්ට අමතරව මෙවර ජනාධිපතිවරණයට ඉදිරිපත් වන තවත් අපේක්ෂකයන් කිහිප දෙනෙක් පිළිබඳවත් පසුගිය සමයේ විවිධ පුවත් වාර්තා වුණා. එතර රොහන් පල්ලෙවත්ත, ධම්මික පෙරේරා, නාගානන්ද කොඩිතුවක්කු සහ උතුරු පළාත් හිටපු ප්‍රධාන අමාත්‍ය සීවී විග්නේශ්වරන් යන මහත්වරුන්ගේ නම්වලට හිමි වුණේ ප්‍රමුඛස්ථානයක්. මේ ගැන අපි රොහන් පල්ලෙවත්ත මහතාගෙන් විමසුවා. අනිවාර්යෙන්ම ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙනවා. නායකත්වය කියන්නේ මේ හිට තියෙන අනුතුරු අද දකින්න එක නෙමෙයි, ඒක කලින් දකින්න එක. මම කලින් දැකපු නිසා තමයි ජනාධිපතිවරණයට අවුරුදු 3කට කලින් මම ඉදිරිපත් වෙනවා කියලා කිව්වේ. මේ අවකාශය මං හිතන්නේ ඉතිහාසයේ කවදාවත් විකල්ප පුද්ගලයෙකුට මේ රටේ ජනාධිපති වෙන්න තියෙන අවකාශය මම හිතන්නේ ඉතිහාසයේ කවදාවත් ඇති වෙලා තියෙනවා කියලා. ඒ බලාපොරොත්තු වෙන විකල්ප කණ්ඩායමක් හැටියට එක නායකයෙක් යටතේ මේ තරග භූමියට ප්‍රවිෂ්ඨ වෙන්න. පාලනය මේ වෘත්තීය වශයෙන් කරනවා කියන අයගේ මේ රට වෙන අසාධාරණ නිසා තමයි අපි වගේ දේශපාලනය නොකරන අයට මේ ක්ෂේත්‍රයට ඇවිල්ලා මේ රට බේරගන්න පෙරමුණ ගන්න සිද්ධ වෙලා තියෙන්නේ. කිසියම් පක්ෂයක කොන්ත්‍රාත්තුවක්ද මේ ඉටු කරන්න ලෑස්ති? කිසිසේත්ම නැහැ. මොකද මම වගේ පුද්ගලයෙකුට මේ අවශ්‍යතාවයක් නැහැ. සමාජ ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂය කියලා මැතිවරණ මේ කාර්යාලයෙන් දැනට අනුමැතිය ලැබිලා නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම ලියාපදිංචි පක්ෂයක් අපිට මේ ගමනින් සම්බන්ධ කරගන්න සිද්ධ වෙනවා. සම්බන්ධ වෙයි ඒ පිළිබඳව ඉදිරියේදී දැනුවත් කරන්න. මෙවර ජනාධිපතිවරණයට තරඟවදින බවට පුවත් පැතිර ගිය ධම්මික පෙරේරා මහතාගෙනුත් අප ඒ ගැන විමසීමට උත්සාහ කළත් ඒ සාර්ථකුනේ නැහැ. නාගානන්ද කොඩිතොක්ක මහතා පැවසුවේ තමන් අනිවාර්යෙන්ම මෙවර ජනාධිපතිවරණයට තරඟවදින බවයි. අල්ලස දූෂණයේ වංචාව සම්පූර්ණයෙන්ම නවත්වන නව වැඩපිළිවෙලක් සම්බන්ධ තමයි නාගානන්ද එන්නේ. ඒ වැඩපිළිවෙල ඔය කිසි කෙනෙක් ළඟ නැහැ. උතුරු පළාත් හිටපු ප්‍රධාන අමාත්‍ය සීවී විග්නේශ්වරන් මහතාත් මෙවර ජනාධිපතිවරණ අපේක්ෂකයෙකු ලෙස ඉදිරිපත් වන බවට පසුගිය සමයේ පුවත් වාර්තා වුණා. ඒ ගැන අප කළ විමසීමකදී විග්නේශ්වරන් මහතා පළ කළේ මෙවැනි අදහසක්. එහෙම කරන්නේ නැහැ කියලා මං කිව්වා. අපට ඒකෙන් කිසිම හොඳක් ලැබෙන්නේ නැහැ. දෙමළ මිනිසුන්ගේ ඡන්දය එක්කෙනෙකුට ගිය හැටියම සිංහල මිනිසුන්ගේ වැඩිපුර ඡන්දය ගන්න ඉස්සරහට දිනන්න පුළුවන්. ඉතින් ඔය දේශපාලන කරුණ නිසා එක එක්කෙනා ඔහොම කිව්වට අපට එහෙම දෙයක් කරන්න උවමනක් නැහැ. මග වැරදුනත් දඟකම් අත් නොහැරි සුරතලියක්. මං හිතා හිටියේ ට්‍රේන් එක කියන්නේ අප්පච්චිගේ කායකට වඩා හොඳ එකක් කියලා. කුමේ සඳුදා සිට රාත්‍රී 8ට ස්වන වාහිනියෙන්. අන්තවාදය හරහා ත්‍රස්තවාදය යළි ඕනෑම මොහොතක හිස එසවිය හැකි බැවින් ඊට එරෙහිව පුළුල් වැඩපිළිවෙල අවශ්‍යතාව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා අද අවධාරණය කළා. මාතලේ පැවති උත්සවයක් අමතමින් අග්‍රාමාත්‍යවරයා සඳහන් කළේ ශ්‍රී ලාංකික අනන්‍යතාවය තුළ එම වැඩපිළිවෙල ක්‍රියාත්මක කළ යුතුව ඇති බවයි. රාජ්‍ය සේවයේ ගමට ගෙන යාමේ වැඩසටහන අද අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරුණේ මාතලේ දිස්ත්‍රික්කයෙන්. ඒ මාතලේ සංගමිත්තා විදුහල් පරිශ්‍රයේදී ජහරාන්ගේ කල්ලිය දැන් අවසන් වෙලා තියෙනවා.
අත්අඩංගුවේ නැත්තම් වෙනත් ලෝකෙක. එහෙනම් අපි අපේ වැඩ කටයුතු ඉදිරියට ගෙනියන්න ඕනේ. මේ ISIS ත්‍රස්තවාදීන් දී නැති වුණා කියලා අපි එතනින් සෑයීමකටපත් වෙන්න බෑ. මේක එක සංවිධානයක් නෙමෙයි. ඒත් ලෙඩක් වාගේ. මේ විස බීජේ නැති කරාම තව විස බීජයක් එන්න පුළුවන්. ලෙඩේ එකයි ISIS මතවාදය. වැරදි මතවාදයක් වුණොත් අද ඉන්ටර්නෙට් පහසුකම් නිසා බොහෝ දෙනෙක් මේක වලඳ ගන්නවා. අනාගතේ මේ අදහස් අරගෙන ස්වල්ප දෙනෙක් ආපෝ ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඉතින් දැන් අපේ වමනාකම මේ රටට ISIS ත්‍රස්තවාදයට මූණ දීලා ඒක නවත්තන්න පුළුවන් උපක්‍රමයක් තමයි අපිට වමනා ප්‍රතිත්‍රස්තවාදී වැඩසටහන. ඒ වැඩසටහන තියෙන්නේ නැත්තම් එහෙනම් අපිට අනාගතය ගැන විශ්වාසයක් නැහැ. ඒ වගකීම කැබිනට් මණ්ඩලයේ හැටියට අපිට තියෙනවා. අපිට ඒ වගකීමෙන් පැනලා යන්න බෑ. දේශපාලනය කරනට දේශපාලනය කරන්න පුළුවන්. අපි ආපහු මේ ත්‍රස්තවාදය ඇති නොවන විදියට ඒ උපක්‍රම ඇති කරන්න ඕනේ. ත්‍රස්තවාදී ක්‍රියාවක එදෙන්ට වුමනා නැහැ. අන්තවාදයේ, ප්‍රචණ්ඩවාදයේ, ත්‍රස්තවාදයේ ඉස්මතු කළා ඒකට අනුබල දෙන අයත් ඒ වරදට අල්ල ගන්නවා. ඉන්ටර්නෙට් එක පාලනය කරන්නට නීති රීති ගේනවා. මේ විතරක් නෙමෙයි. විදේශ බුද්ධි ආයතන එක්ක වැඩ කටයුතු කරන්න තියෙනවා. ඒකම මේ අන්තවාදයේ ගත්තාට ඒකෙන් ඈත් කරවන්නේ වැඩසටහනක් තියෙන්න ඕනේ. මේ ඔක්කොම කරන්න ඕනේ ශ්‍රී ලාංකික අනන්‍යතාවය කියන රාමුව ඇතුලේ. ජාතිවාදය තමයි ISIS ත්‍රස්තවාදයට උවමනා පදනම. පූජ්‍ය අතුරුලියේ රතන හිමියන් ශ්‍රී දළදා මාලිගාව ඉදිරිපිට ආරම්භ කළ උපවාසයට මේ වන විට පැය 35කට ආසන්න කාලයක් ගතව තිබෙනවා. උන්වහන්සේ මේ උපවාසය ආරම්භ කළේ ත්‍රස්ත ප්‍රහාර එල්ල කළ පුද්ගලයින් සමග සබඳතා පැවැත් වූ බවට චෝදනා එල්ල වන අමාත්‍ය රිෂාඩ් බදිවුදීන් සහ ආණ්ඩුකාරවරුන් වන අසාද් සාලී සහ හිස්පුල්ලා යන අය එම තනතුරු වලින් ඉවත් කරන ලෙස බල කරමින් පූජ්‍ය අතුරුලී රතන හිමියන් ශ්‍රී දළදා මාලිගාව ඉදිරිපිට මහමළුවේදී මෙම උපවාසය ඊයේ පෙරවරුවේ ආරම්භ කළා. පාස්කු ඉරිදා එල්ල වූ ප්‍රහාරය සම්බන්ධයෙන් අන්තවාදී චෝදනා එල්ල වන අමාත්‍ය රිෂාඩ් බදුද්දීන් සහ ආණ්ඩුකාරවරුන් වන අසාද් සාලී, ALM හිස්බුල්ලා යන අය එම තනතුරු වලින් ඉවත් කරන ලෙස සහ තවත් ඉල්ලීම් හතරක් මුල් කරගෙනමින් මෙම උපවාසයේ උන්වහන්සේ නිරත වනවා. අද පස්වරු වන විට එම උපවාසයට පැය 35ක පමණ කාලයක් ගතව තිබුණා. අප වාර්තාකරුවන් සඳහන් කළේ අවසා කිහිපයකදී උන්වහන්සේ වෛද්‍යවරුන්ගේ පරීක්ෂාවට භාජනය වූ බවයි. ඊයේ පස්වරුවේ සිටම දේශපාලනඥයින් ඇතුළු බොහෝ පිරිසක් උන්වහන්සේට සහාය පළ කරමින් එම ස්ථානයට පැමිණියා. මේ ප්‍රශ්නේ දැන් දුරදිග ගියා. හොඳටම ඇති මෙතනින් මේක අවසන් කරන්න අවශ්‍යයි. මට තේරෙන්නේ නෑ මේ රටේ සංගරත්නයට වැඩිය, මේ රටේ ජනතාවට වැඩිය, මේ රටේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට වැඩිය මේ රිෂාඩ් ඇමතිවරයා මේ අයට වඩා වැදගත් වෙන්නේ කොහොමද කියන එක අපිට හිතාගන්න විදියක් නෑ. එතුමා පහුගිය කාලේ වෙච්ච සිදුවීම් වලට ඉතාම ඍජුව සහ වක්‍රව සම්බන්ධ බව මාධ්‍යයෙන් හෙළි වුණා. අපේ ඇමතිවරු හෙළි කෙරුවා ඒ සම්බන්ධතා එතුමවත් නෑ කියලා නෑ. ඉතින් එතුමවත් නෑ නොකියපු සම්බන්ධතා පිළිබඳව ක්‍රියාමාර්ග නොගැනීම පිළිබඳව තමයි අද මේ හාමුදුරුන්ටත් මේ ක්‍රියාමාර්ගය ගන්න වෙලා තියෙන්නේ. අසත් සාලිත් මට පේන විදිහට ඔහු තව්හීද් ජමාත් නොවුනට ඔහු තව්හීද් ජමාත් සංවිධානයක සමාජිකයෙක් කියලා තමයි මම කල්පනා කරන්නේ. ඒක බලන්න ඕන. මොකද තව්හීද් ජමාත් සංවිධාන පහක් ලංකාවේ තියෙනවා. මේ හැම එකකම දේශනා කරන්නේ වහබ් දර්ශනය. ඒ නිසා මේ අය සියලු දෙනා පිළිබඳව තීරණයක් ගත යුතුයි කියලා තමයි මම කල්පනා කරන්නේ. මේ අතර උන්වහන්සේට සහාය පළ කරමින් දෙමළ ජාතික සන්ධානයේ මඩකලපුව දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී එස් ව්‍යාලේන්ද්‍රන් මහතාත් අද උදෑසන මඩකලපුව මහත්මා ගාන්ධි උද්‍යානයේ ඉදිරිපිටදී උපවාසයක් ආරම්භ කළා. එම මන්ත්‍රීවරයාත් ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටින්නේ චෝදනා එල්ලවන අමාත්‍යවරයා සහ ආණ්ඩුකාරවරුන් දෙදෙනා එම දුරවලින් පහ කරන ලෙසයි. පූජ්‍ය අතුරුලී රතනහිමියන් ආරම්භ කර තිබෙන උපවාසයේ අරමුණ යහපත් බව බොදුබලසේනා සංවිධානයේ මහලේකම් පූජ්‍ය ගලගොඩත්තේ ඥානසාර හිමියන් පවසනවා. උන්වහන්සේ මේ බව ප්‍රකාශ කළේ අද මහනුවර ගැටඹේ ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකට සහභාගී වෙමින්. බොදුබලසේනා සංවිධානයේ මහලේකම් පූජ්‍ය ගලගොඩත්තේ ඥානසාර හිමියන් ප්‍රමුඛ සංඝරත්නය අද පෙරවරුවේ මහනුවර ගැටඹේ රාජෝපවනාරාම විහාරයට වැඩම කළා. සංඝ පිරිසක් ඇටියෙද මේ රටේ මේ ප්‍රශ්නේ තීරණයක් වුණොත් මම හිතන්නේ මේට වඩා අනතුරුව මාධ්‍ය හමුවේ අදහස් දැක්වූ පූජ්‍ය ගලගොඩත්තේ ඥානසාර හිමියන් අපට පේනවා විවිධ
දේශපාලන කණ්ඩායම් මේ ඇත්ත ප්‍රශ්නය දෙසට අවධානය යොමු කරනවා වෙනුවට වෙන වෙනත් දිශාවලට මිනිස්සුන්ගේ අවධානය සහ රටකරවන උදවියගේ අවධානය යොමු කරන හැඩයක් අපිට පේනවා. රටේ මිනිස්සු තුළ විශාල ආතතියක් තියෙනවා. මිනිස්සු ජීවත් වෙන්නේ බයෙන්. සිංහල මිනිහත් බයෙන්, දෙමළ මිනිහත් බයෙන්, මුස්ලිම් මිනිහත් බයෙන්. සිංහල දෙමළ මුස්ලිම් කියලා ભેදයක් නැතුව හැමෝගෙම ව්‍යාපාර කඩන් වැටිලා. බැලූ බැල්මට පේන්නේ රට අස්ථාවර වෙලා වගේ. මේ බෙදී විසිරිලා කඳවුරු බඳින සියලුම සිංහල දේශපාලන නායකයින්ට ආමන්ත්‍රණය කරන්න උඹලා සමගි වෙයල්ලා. සාමාන්‍ය මුස්ලිම් මිනිස්සුත් අපි මේ කතා කරන ප්‍රශ්නේ දන්නේ නැහැ. මේ මිනිස්සුත් දන්නේ නැහැ වහබිසම් කියන්නේ මොනවද කියලා. ඉතින් සිංහලයේ කොහොමද දැනගන්නේ? දේශපාලනඥයන්ට වඩා මේ අනතුර පළවා හැරීමට නායකත්වයේ ගත යුතු වන්නේ මහා සංඝරත්නයමයි. ඒක ගමනක් යනවා. දැන් අපි රතන හාමුදුරු ගත්තොත් එයා ජීවිතය මාරන්තික උපසමයේ ජීවිතය පරපුර තපා අරමුණ අපිට පේන උන්වහන්සේගේ උපවාසෙත් වාඩි වෙලා තියෙන්නේ මේ තුන් දිනක් අතරන් ගොඩ ගන්න කියලානේ. ඒ ඔක්කොම අරමුණු හොඳයි. අරමුණු හොඳයි. තවත් මේක පුරුල් කරලා පුරුල් ජාතික අරමුණකට වැඩ හිටිනම් තමයි තවත් හොඳ. ඉතින් ඒ අරමුණේ වැරද්දක් අපිට පේන්නේ නැහැ. අන්තවාදී ආගමික සංවිධාන තහනම් කරමින් රට තුළ පොදු නීතියක් ඇතිකරන ලෙස මල්වතුස්කිරි පාර්ශවයේ සහ කොළඹ අගරතුගුරුතුමන් ඒකාබද්ධ නිවේදනයක් නිකුත් කරමින් රජයෙන් ඉල්ලා සිටිනවා. රටට හානියක් වන අන්දමේ විදේශ ගිවිසුම් අත්සන් කිරීම පිළිබඳව රජයට අප්‍රසාදය පළ කරන බවද එම නිවේදනයෙන් උන්වහන්සේලා සඳහන් කර තිබෙනවා. මානුවර අස්කිරි මහා විහාරයේදී කොළඹ අගරදගුරු මැල්කම් කාදිනල් රංජිත් තිමිපාණන් ඊයේ අස්කිරි මහනාහිමි මල්වතු අනුනායක ඇතුළු මහා සංගරුවන සමග සාකච්ඡාවක නිරත වුණා. එම දීර්ඝ සාකච්ඡාවෙන් අනතුරුව ඒකාබද්ධ නිවේදනය නිකුත් කෙරුණා. වත්මන් රජයේ මගින් ඉතා අත්නෝමතික ලෙස විවිධ රටවල් සමග ඇතිකරගත් ජාත්‍යන්තර ගිවිසුම් හේතුවෙන් තවදුරටත් අපගේ නොබැඳි පිළිවෙතට හා සෛරීත්වයට විශාල තර්ජනයක් ඇති වී තිබේ. විවිධ අන්තවාදී සංවිධානවල ගොදුරක් බවට අප රටපත් වී ඇත. වත්මන් රජයේ ඉතා රහසිගත හා අත්නෝමතික ලෙස විදේශීය රටවල් සමග අප රටේ ස්වාධීනත්වයට හා ස්වෛරී භාවයට බරපතල හානියක් වන අන්දමේ විවිධ ගිවිසුම් ඇතිකර ගැනීමට සූදානම් වන බවද අපට දැනගන්ට ලැබී ඇත. රජයක් පත්කරනුයේ රටේ ආරක්ෂාවත් මහජන සුභසිද්ධියත් එම රටේ ස්වෛරී භාවයත් ආරක්ෂා කිරීමට විනා මෙවැනි අත්නෝමතික තීරණ ගැනීමට නොවන බව පාර්ලිමේන්තුව නියෝජනය කරන මහජන නියෝජිතයන්ට අවධාරණය කරමු. කිසිම රටක හමුදාවකට ශ්‍රී ලංකා මාතෘභූමිය තුළට ඇතුළු වීමට හෝ අඳවුරු බැඳ ගැනීමට අවකාශ සලසන හා ශ්‍රී ලංකා භූමියේ විදේශිකයන්ට අවශ්‍ය පරිදි භාවිතා කළ හැකිවන කිසිදු ගිවිසුමකට එළමෙනවාට අපි තරයේ විරුද්ධ වන්නෙමු. රට තුළ තිරසර සාමයක් ඇති කිරීම පිණිස ආගමික අන්තවාදී සංවිධාන තහනම් කරමින් රට තුළ පොදු නීතියක් ස්ථාපිත කිරීමට කටයුතු කිරීම මේ මොහොතේ රජයේ වගකීම බවද අවධාරණය කරමු. රජයේ මගින් විදේශීය රටවල් හා සංවිධාන මෙන් ආයතන සමග රටේ ස්වාධීනත්වයට බලපාන යම් යම් ගිවිසුම් වලට එළඹෙන්නේ නම් පොදු මහජන මතේ විමසා ඒ කළ යුතු බව තරයේ අවධාරණය කරමු. ත්‍රස්ත මර්ධනයට අකුල් හෙළන ජාතික සමගිය බිඳ දමන දේශපාලනඥයින්ට එරෙහිව සුරකිමු ශ්‍රී ලංකා සංවිධානය අද විරෝධතාවක නිරත වුණා. විරෝධතාවේ අතරතුර විරෝධතාකරුවන් සහ පොලිසිය අතර උණුසුම් තත්ත්වයක්ද ඇති වුණේ ඔවුන් ජනාධිපති නිල නිවස ආසන්නයට පැමිණීමත් සමගයි. අද පසුරුවේ කොළඹ විහාර මාදේවි උද්‍යානයෙන් ආරම්භ කළ මේ විරෝධතාවය සංවිධානය කළේ සුරකිමු ශ්‍රී ලංකා සංවිධානයයි. අපි ප්‍රධාන මාතෘකාව ගැන කතා කළොත් රිචඩ් බදුරුදීන් අමාත්‍යවරයා මීට අවුරුදු 4 මාරකට උඩදී ඔහුව අපි තමයි බයක් සැකක් නැතුව ත්‍රස්තවාදියෙක් කියලා අපි සමාජය තුළ ඒ කාරණාව ඉස්මතු කළේ. අනතුරු විරෝධතාකරුවන් කොළඹ මහගම සේකර මාවතේ පිහිටි ජනාධිපතිවරයාගේ නිල නිවස ආසන්නයට පැමිණියා. පවතින ආරක්ෂක තත්ත්වයේ හේතුවෙන් පොලිස් නිලධාරීන් ජනාධිපති නිල නිවසට විරෝධතාකරුවන්ගෙන් පිරිසකට ඇතුළු වීමට ඉඩ ලබා නොදීම හේතුවෙන් උණුසුම් තත්ත්වයක් දහට ගත්තා. දෙන්න
මානුවර දල්දා මාලිගාවේ රතන ආමුදුල්ලා මහරාත්‍රික උපවාස කළා තියෙනවා. ඒ වගේම මේ රටේ උද්ඝෝෂණ ගානාවක් කියලා තියෙනවා. අතන මඩකලපුවේ දෙමළ අමාත්‍යවරයෙක් මහරාවන්ති උපවාසයට ගිහිල්ලා තියෙනවා. රටවකේ උද්ඝෝෂණ ඇවිල්ලා තියෙනවා. අන්තවාදය වපුරන ඒ සඳහා ඉඩකඩ ලැබිලා තියෙන නීති රීති වහාම ගේන්න ඕන. අන්තවාදයට වැටකඩුළු බලන අධ්‍යාපන නීතියක් සමටයක නීතියක් මේ රටේ තියෙන්න ඕන. මුලින්ම කියන්න ඕන ඇත්තටම මේක ශ්‍රී ලාංකික බෞද්ධ රටක්. ඒක අපි හැමෝම පිළිගත යුතුයි. සහ මෙතනට ඇවිල්ලා තියෙන සියලුම දෙනා ඇවිල්ලා ඉන්නේ අපේ ලංකාව වෙනුවෙන්. මොකද අපේ ලංකාවේ මේ වෙනකොට අපිට ජීවත් වෙන්න අපිට කන්න බොන මේ සියල්ලකට අපිට බය වෙන්න සිද්ධ වෙලා තිනවා. ඉතින් මං හිතනවා රංගන ශිල්පිනීන් විදිහට අපිට කරන්න පුළුවන් එකම දේ මේක. මොකද දේශපාලනය වෙනුවෙන් කඩ යන පිරිසක් නෙවෙයි මෙතන ඉන්න සියලුම දෙනා. රට පුරාම හැම එකම කරේ සිවිල් ජනතාව අපේ ආදරණීය අම්මලා නංගිලා තාත්තලා බිල්ලට දීලා බලාගෙන හිටපක විතරයි. අඩුම ගානේ දැන්වත් මේ අන්තවාදී අසත්සාලීට වතුරු දින්ට ඉස්බුල්ලට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කරන්න මේ රටට වැඩක් කරන්න පුළුවන්. මේ රටේ තියෙන ජාතිකත්වයක් තියෙන නායකයෝ මේ රටට බිහි වෙන්න ඕනේ. මේ ඉන්න උන් අයින් කරන්න දැන් මේ නායකයෝ පෙළඹෙන්න කියන ප්‍රාර්ථනාව සහ ඉල්ලීම විතරයි මට කරන්න තියෙන්නේ. පස්කු ඉරිදා ප්‍රහාරය පිළිබඳව සෙවීමට පත් කළ පාර්ලිමේන්තු විශේෂ කාරක සභාව පසුගිය බදාදා ප්‍රථම වරට රැස් වුණා. මාධ්‍යයට විවෘත වූ පළමු විශේෂ කාරක සභාව ලෙස ඉතිහාසයට එක් වූ එය සජීවීව විකාශය කිරීමට පියවර ගැනුණත් විශේෂ කාරක සභාවේ වැඩ කටයුතු අතරතුර එම සජීව විකාශය නවතා දැමුණා. මෙලෙස එහි තොරතුරු ජනතාවට දැනගැනීමට තිබූ අවස්ථාව හිමිවීම සම්බන්ධයෙන් මේ වන විට දැඩි කතාබහක් මතුව තිබෙනවා. අප්‍රේල් 21 ප්‍රහාරය පිළිබඳව සෙවීමට පත් කළ පාර්ලිමේන්තු විශේෂ කාරක සභාව හමුවේ පළමුව පෙනී සිටියේ ආරක්ෂක ලේකම් ශාන්ත කෝට්ටිගොඩ මහතායි. එම සාක්ෂි විමසීම සජීවීව විකාශය කිරීමටත් පියවර ගැනුණා. මේ සම්පූර්ණ ප්‍රොසීඩින්ග්ස් සජීවක විකාශනය කළ යුතුයි. අනතුරුව ජාතික බුද්ධ්‍යංශ ප්‍රධානී සිසිර මෙන්ඩිස් මහතා සාක්ෂි ලබා දෙන අතරතුර සජීවී විකාශය නවතා දැමුණා. දැන් ආරක්ෂකතුමාව මම හිතන්නේ තව ආයතනයක හිටියා. ඒතර ඒ වගේ තැන්වල මීටිමක් වටනොත් එතුමා එතනට යනවා. නමුත් මම සමාරක්කේ මම ඡාය කළා තියෙනවා. කමිටුව කැමති කමිටුව අතර යම් සාකච්ඡාවක් කරන්න ඒ නිසා රැසීමේ කටයුතු නවත්වනවා. විකාශය සාමාන්‍යයෙන් යන්නේ POTB එක හරහා. අපිට දැනගන්නට ලැබුණා POTB එක එම විකාශය අත්හිටවලයි කියලා නවත්වලයි කියලා. මෙලෙස එම විශේෂ කාරක සභාවේ කටයුතු සජීවීව විකාශය කිරීම නවතා දැමීම සම්බන්ධයෙන් බොහෝ පාර්ශ්ව විවිධ මත පළ කළා. දැන් මෙය ලෝකෙ හැමතැනම දැන් කෙරෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදී රටවල්වල කමිටුවල රැස්වීමද මාධ්‍යයට විවෘත කර තිබෙනවා. අපි නිර්ණායකයක් හැටියට ගත්තේ තොරතුරු ලබා ගැනීමේ පනත. ඉන්පසු එකට පමණ අපට දැනගන්නට ලැබුණා POTV ආයතනය හරහා විකාශනය වන සජීවී විකාශය හදිසියේ නවත්තලා කියලා. අපිට නිල වශයෙන් තාම දන්නේ නැහැ ඇයි කොහොමද නැවතුනේ කියලා. මම නම් දන්නේ නැහැ. ඒව රට දැනගන්නට ඕනේ. ඒව රටට අයිතියක් තියෙනව දැනගන්න. ඒව ජාතික ආරක්ෂාවට අගතියක් නෙවෙයි. හතවසේ එසේ දැන ගැනීම අනාගතයේදී ජාතික ආරක්ෂාව තහවුරු කිරීමට තවත් ශක්තියක් එනවා. මගේ මතය නම් මේ මාධ්‍යයට විවෘත කිරීම දිගටම තිබෙන්නට ඕනේ. මේ රටේ ජනතාවට අයිතියක් තියෙනවා 21 වෙනි සිද්ධිය සම්බන්ධයෙන් කලින් දැනුවත් වීමක් වෙලා තිබුණාද? එවැනි දැනුවත් වීමක් වෙලා තිබුණා නම් ඇයි වළක්වා ගත්තේ නැත්තේ කියන කාරණය ගැන දැනගන්න. මේ රටේ ජනතාවට අයිතියක් තියෙනවා. ඒ අයිතිය තමයි මේ කාරක සභාව හරහා අපි ජනතාවට ලබා දෙන්න උත්සාහ කරන්නේ. රටේ ජනතාවට තොරතුරු දැනගැනීමේ අයිතිය ජාතික ආරක්ෂාව හා බුද්ධ්‍යංශ අඩපණ කිරීම කියන කාරණා දෙක හරහා දාගෙන නවත්තන්න අයිතියක් නෑ මේ රටේ. තාම කෙටියෙන් කියන්න පුළුවන් මංගල රාත්‍රිය නැත්නම් හනිමූන් එක ගෝල් පේස් පිට්ටනිය ප්‍රසිද්ධිය ගත්තා වගේ. එච්චරයි කියන්න තියෙන්නේ. තේරින් කාරක සභාව යනකොට මාධ්‍යයට සියලු දෙනාටම මේක නිදහස් කෙරුවා. නිදහසේ මාධ්‍යනේ මේක පෙන්වන්න පුළුවන්. දැන් මේකටත් තහංචි දාන්න යනවාද කියලා අපිට ප්‍රශ්නයක් තියෙනවා. කොහෙන්ද මේක එන්නේ? හැබැයි කවුරු හෝ තහංචි දාන්න යනවා නම් දැන් ඊයේ දිනේදී මාධ්‍ය ආවරණය නැවැත්තුවේ කවුද කියලා තේරින් කාරක සභාව අනිවාර්යෙන් ඒ ගැනත් පරීක්ෂණයක් කළ යුතුමයි. අපි තේරින් කාරක සභාවට ඉදිරිපත් අපි යනවා සාක්ෂි දෙන්න.
අපිට දැනගන්න ඕන අපේ මිනිස්සු මරන්න ඉඩ දුන්නේ කවුද කියන එක. මේක සජීවව පෙන්වීම වලක්වන්න කියලා අපි කතා කරන තුමාගේ අපි විශේෂයෙන් ඉල්ලීමක් කරනවා. මම යෝජනාව ගෙනාව තේරීම් කාර්ක සභාවපත් කරන්න. මම යෝජනා කළා මම කිව්වා ලංකාව දැනගන්න ඕන අප්‍රේල් 21 වෙනිදා මොකද උනේ කියලා. මම කිව්වා මේක සජීවීව දන්න. කතා කරන තුමත් මේක පිළිගත්තා. නමුත් තමුන්නාදලා දැක්ක එදා සජීවීව දෙනකොට හිතපු හැටිය එක්කෙනෙක් මේක ප්ලග් එකක් ගත්තා. මේක පාර්ලිමේන්තුවේ වරප්‍රසාද කඩවීමක්. පාර්ලිමේන්තු ගත්ත තීරණයක් කඩාකප්පල් කරන්න අපේ රටේ ව්‍යවස්ථා අනුව කාටවත් බෑ. මොනවද අංගන්න දැන්? පාස්කු ඉරිදා ප්‍රහාරයෙන් බලපෑමට ලක් වූ ප්‍රදේශවල ජනතාව ඒ සම්බන්ධයෙන් පළ කළ අදහස් මේ. ජනතාවට පොඩ්ඩක් පෙන්නුවොත් හොඳයි. මොකද ජනතාවත් එතකොට දැනුවත් වෙනවනේ නේද? නොතුයි හොඳයි. රජයේ තියෙන රහස් ඔක්කොම මේ හමුදාවේ තියෙන එළියට යනවනේ ඔක්කොම. ඒ ජඩ වැඩ තමයි ඉතින් මුංගේ. ඔක්කොම හංගනවනේ ඉතින් ප්‍රශ්න. නැවැත්තුවා ඉතින් මිනිසුන්ට හංගනවා. රජයේ දේවල් දැනගන්න ඕනේ ඉතින් අපිට. තොරතුරු දැනගැනීමේ අයිතිය ජනතාවට තියෙන්න ඕනේ හැම තොරතුරක්ම නෙමෙයි. ඒක මහා මෝඩ වැඩක් ආණ්ඩුව කළේ. ඒක වසන් කරන එක වැරදි නේද? ඒක පෙන්නේ යුතුයි දැනගත යුතුයි. ජාතික ආරක්ෂාව කියන්නේ බලලා ඒ අවශ්‍ය දේවල් පෙන්වන්න නැතුව ඉන්නවනම් තමයි හොඳ. මේක දැනගත යුතුම කාරණා. මම කියන්නේ අර පෙන්වන්න ඕන එක පෙන්වන්න ඕන. අපි ඒකලන් තන්දින් පත් කරලා තියෙන්නේ. ඒක දැනගන්න අයිතිය තියෙන්න ඕනේ. මෙරට ආහාර පාන සම්බන්ධයෙන් කෙරෙන සුවබැලීම් පිළිබඳව කිසිසේත්ම සෑහීමකට පත්විය නොහැකි බව ආපන ශාලා හිමියන්ගේ සංගමය පවසනවා. අද පැවති මාධ්‍ය හමුවකදී පාරිභෝගික අයිතීන් සුරකීමේ සංගමයේ සභාපති අසේල සම්පත් පැවසුවේ මේ වන විට වෙළඳපොලේ ප්‍රමිතියෙන් තොර ආහාර ද්‍රව්‍ය විශාල වශයෙන් අලවියට තබා ඇති බවයි. මේ තිබෙන්නේ ඇල් වතුර. මේ ඇල් වතුරට මම මේ දානවා මේ තියෙන තේ බෑග් එක. අනතුරු බලන්න පුළුවන් මේ තේක මේ මේක මේ වතුරේකට මොකද වෙන්නේ කියන එක. මේ වෙනකොට රටේ පාරිභෝග අධිකාරිය සමස්ත දරුපැටව් ඇතුළු සමස්ත ජනතාව සහ මුලින්ම නැති කිරීමේ දවැන්ත කූට කුමත්‍රණයක් දියත් වෙනවා. මේ නරකච්ච ලුණු. දැන් මේ තියෙන ලුණු. මම ඔබතුමාලට මුලින් පෙන්නුවා තේ කොහොමද දැන් තේකේ තත්ත්වය? මේ එන තේ. මේකට දාන ඩයි එක තමයි ඊයේ පෙරදා ලීටර් ලක්ෂ ගණක් හම්බුනේ. එතකොට මේ තියෙන්නේ අනිත් බඩු ටික. වෙළඳ පොලේ දැන් මේ තියෙන්නේ මේ ජෙලි. මේක ප්‍රමිති ආයතනයේ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල් රාජිත සේනාරත්න සෞඛ්‍ය ඇමති මේවා නිර්දේශ කළා තියෙනවද මේවට? මේ තියෙනවා මේවා. මේවා කොහෙන් එනවද කියලා අපි දන්නේ නැහැ. එකෙක් මේවා හොයන්නේ නැහැ. අපි අහනවා මේ මොනවද කියලා මේ. මොනවයි මේ? මේ පොඩි දරුවෝ පොඩි දරුවන් ආකර්ෂණය කරගන්න ගත්ත දේවල්. මේ තියෙන්නේ සූප්පුවා. සූප්පු වගේ ගහලා තියෙන මේ තියෙන මේ දියරයා. එතකොට මේ දියරේ දොඩන් යුසද? ඇපල් යුසද? ගස් ලබ යුසද? නාරන්ද? අපිට ආවේනිකද? මොනවත් දන්නේ නැහැ. මේ කෑවෙන් පස්සේ පැලෝපිය නාලේ නෙමෙයි ගර්භාෂය තිරුණාද කියලා අපි දන්නේ නැහැ මේක කාලා. මේ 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 තනිකර කුඩු වර්ගයක් මේක මේ තියෙන්නේ මේ. මේ එන්න. මේ මේ මොනවත් දන්නේ නැහැ. රුපියල් 20යි. ආවා. මොනවද මේ කියලා? මේක අපිට නම් දෙන්නේ නැහැ. මේ මොනවත් දන්නේ නැහැ මේ. මේ පැන් රහක් කියනවා සාමාන්‍ය මේ කර මේ පොරි කන වගේ. ආණ්ඩුව මෙරට බුද්ධි අංශ පිළිබඳව තවමත් හරි හැටි නොදන්නා බව පාර්ලිමේන්තු මන්ත්‍රී කෙහෙළි රඹුක්වැල්ල මහතා පවසනවා. මේ අතර රටේ ආරක්ෂාව සහ එළඹෙන මැතිවරණ පිළිබඳවත් අද විපක්ෂ නියෝජිතයින් අදහස් පළ කළා. විදේශීය රටවල් විසින් කරන කුමන්ත්‍රණවල කොටසක් බවට අපි නැවතත් හසු වෙමින් පවතිනවා. ඉතින් ජනතාව ශක්තිමත් නම් ජනතාවේ ගැන අවබෝධයක් ඉන්නවා නම් 2015 ක්‍රියාත්මක වෙච්ච කුමන්ත්‍රණ ගැන අවබෝධයක් තියෙනවා නම් ඒ කුමන්ත්‍රණ නැවත ඒ ආකාරයටම ඒ කොටස විසින්ම මේ රට තුළ නිර්මාණය කරමින් පවතිනවා. දැන් බලන්න එපේ අර ඉන්න නඩේ. ඒ නඩේ ඉඳගෙන නඩු අහනවා. මේ අහන්නේ කවුද? පළවෙනි මිනිහා රවි කරුණානායක. අන්න දෙවි හාමුදුරුවනේ රවි කරුණානායකටයි දූටයි CID එකේ ප්‍රශ්න කරන්න නඩ ගන්න. දෝනියන්දා රටේ ප්‍රශ්න කියලා රටේ බිබිරනවා කියලා කියන උසාවියට මේ එන්න විදියක් නැහැ කිය. ඒ හාදයා බුද්ධියංශ ප්‍රධානියගෙන් ප්‍රශ්න අහනවා. දෙයියා මුදුරුවනේ මෙහෙම රටක් ජීවිතේ හොයාගන්නවත් හම්බෙනවා. ඊළඟට ඔබ දැකලා ඇති පාරේ ඉන්නවා හරක් එක එක හරකගේ පිටේ ගහලා තිනවා නම් ගහලා. සමහරවන් නම ගහන්නේ ඒ ගෙදර අයිතිකාරයාගේ නමේ ලිපිනේ ඉස්සරහා කෑල්ල ගහනවා. සිල්වනන් සියන්න ගහ. තව ගහලා තිනවා පියන්න ගහ පින් කියලා ගහලා තිනවා. එතකොට ඒ කියන්නේ පිනට දීපු හරක්. ඒ පින් හරක් වගේ පිනට හම්බෙච්ච മന്ത്രിකම් තින උන්හලා දෙන්නකුත් ඉන්නවනේ. එතකොට පින් മന്ത്രിලා දෙයි හාමුදුරුවනේ මේගොල්ලෝ ස්වාධීනද? මෙහේ බුද්ධිංශය ගැන දන්නේ නැහැ. මට කියාගන්න බැරි දේවල් තියෙනවා. පියංගෙන් කියන්න LTT එකේ බුද්ධිංශයේ අංක දෙකේ පුද්ගලයක් හිටියේ අපේ බුද්ධිංශයත් එක්ක. ඒ නිසා තමයි ලංකාවේ එකම ගිනුම විගණන අංශයට යටත් නොවන ගිනුම තමයි ආරක්ෂක අමාත්‍ය අංශයේ බුද්ධි ගිනුම. දැන් කාරු හරි ඉඳන් කියන නැහැ වුන් හිරේ ගත්තේ මේ බුද්ධිංශ වැඩ හින්දා නෙමෙයි වෙන වෙන වැඩ හින්දා කියලා. අපි ඉඳන් කියනවා එහෙමනම් එයා ඔප්පු කරන්න ඕනේ මාස 13ක් තියලා එළියට දැම්ම charge sheet එකක් ඉදිරිපත් කරගන්න බැරි තැනකට තියන්නේ. දැන් අද බලන්න මේ මාධ්‍ය ප්‍රකාශකරුවයි කියන කීදෙනෙක් ඉන්නවද මේ රටේ? යුද්ධ කාලේ වගේ තිබ්බනම් මේ වගේ මාධ්‍ය ප්‍රකාශයන් කිරීම කොටියෝ නෙමෙයි කපුටොත් ගහලා යනවා අපිට.
රජයේ බුද්ධි අංශ අඩපණ කර ඇති බවට නැගෙන චෝදනා මුළුමනින්ම පදනම් විරහිත බව අමාත්‍ය රජින්ත් පන්දුඹ බණ්ඩාර මහතා පවසනවා. මේ අතර පාස්කු ඉරිදා ප්‍රහාර එල්ල වුණේ එක්සත් ජාතික පක්ෂ බලකොටු ඉලක්ක කර ගනිමින් බව අමාත්‍ය ලක්ෂ්මන් කිරියල්ල මහතා පවසනවා. ලසන්ත වීරතුංග මරණයකදී සැකේරා තරඟුට එක අපි නෙවෙයි කරේ සියයිද ප්‍රගීත් එක් නඳුනට අතුරුදහන් වෙච්ච එකටයි උපාලි දෙන්න කොණ්ඩ ගහපේකටයි කීර්තනාට ගහපේකයි මාධ්‍යවේදීන්ට ගහපේකටයි රතුපාස්වල වතුර ඉල්ලපුලා පෙළපාලි ගිය මිනිස්සුන්ට මරපේකටයි රහින්සක ළමයි 11 දෙනෙක් අවුරුදු 18 19 ළමයි 11 දෙනෙක් ගිහිල්ලා කප්පන් ඉල්ලා මරලා දාපේකට විතරයි වෙන කාවත් මේකල්ල නැහැ හත් දෙනා ඉන්නේ බුද්ධියංශවල වැරද්දක් තිබ්බේ නැහැ තමන්ට තේරිංසා කාල සභාව ඉඳගෙන ඒ චෝදන එල්ලවන පුද්ගලයන්ට මුළු අදහස් බලගන්න අවස්ථාව තියෙද්දි තමන්ගේ විපක්ෂයේ කාර්යභාර කරන්න අවස්ථාව තියෙද්දි ඒකට පයින් ගාල එළියට ගිහිල්ලා කෑ ගන්නවා මේ තේරිංකාරක සභාව ගැන අද අගමැතිතුමා තීරණය කරන් තියෙනවා තේරිංකාරක සභාවේ සාකච්ඡා වෙන කරුණු කාරණා විවෘතව මාධ්‍යයට ලබා දෙන්න අතරංගුවට පත්ව සිටින වෛද්‍ය මොහමඩ් ෂාෆිට එරෙහිව මේ වෙනුවට කුරුණෑගල ශික්ෂණ රෝහලට මව්වරුන්ගෙන් ලැබී ඇති පැමිණිලි සංඛ්‍යාව 437ක්. මේ අතර වෛද්‍යවරයාට එරෙහිව අද කුරුණෑගලදී පැවති නිහඬ විරෝධතාවයකට පොලිසියෙන් බාධා එල්ල වුණා. වෛද්‍ය මොහමඩ් ෂාෆිට එරෙහිව අද දිනේත් මව්වරුන් රැසක් කුරුණෑගල රෝහලට මෙන්ම දඹුල්ල රෝහලටද පැමිණිලි ඉදිරිපත් කර තිබුණා. ඔපරේෂන් එකෙන් පස්සේ අර ශාරීරියේ අපහසුතා තිබුණා. ඉතින් මම පැමිණිල්ලක් ඉදිරිපත් කරන්න ආවා. මෙයා 2017 තමයි සීසකල ගත්තේ ડોક્ટર සාෆි ડોક્ટર. ඉතින් ඊට පස්සේ මේ අතුරු ආබාධ තියෙනවා. අම්මලගේ ඉස්සරහට ගෙනල්ලා මේ මිනිහට අම්මලා වෙනු අම්මලාම දනුවමත් දෙනවා නම් ලොකු දෙයක්. වෛද්‍යවරයාට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරන ලෙසට රජයට බල කරමින් මේ නිහඬ විරෝධතාව පැවැත්ුණේ කුරුණෑගල ශික්ෂණ රෝහල ඉදිරිපිටයි. නූපන් දරුවන්ගේ අනාගතය වෙනුවෙන් කරපු හානියට අපරාධයට විරෝධය පැල කිරීමේ අයිතියක් අපිට තියෙනවා. රටේ පවතින තත්ත්වෙත් එක්ක මෙතනින් නික්ම යන්න කියලා අපිට මතක් කළා. ඒ නිසා අපි සාමකාමීව මෙතනින් නික්ම යනවා. අත්තරංගුවට ගත යුතු ශාපි වෛද්‍යවරයා ඇතුළුව ඒවට උදව් කරන ෂාඩ් බදුවේ දීලා එම අසහක් සාලිලා මුජිබර් රහුමාන්ලා මේ අන්තවාදී ඇමතිවරු රජයේ ඇතුළේ ඉන්නවා. නමුත් නායකයෝ කවුරු වෙනුවෙන්ද මේ පෙනී හිටින්නේ කියන එකට අපට ලොකු ගැටලුවක් තියෙනවා. මේක ලංකාවේ දණ්ඩ නීති සංග්‍රහයේ වරදවල් වලට එහාට ගිහින් ජාත්‍යන්තර අපරාධ නීතිය යටතේ ජන සංහාරය කියන වරදට වැටිච්ච තත්ත්වයට දැන් මේක පත් වෙලා තියෙනවා. රෝහලේ සේවකයන්ගෙන් සහ වෛද්‍ය වෘත්තිකයන්ගෙන් ඉල්ලනවා ඔබට යම් කිසි ආකාරයක රාජිත සේනාරත්න හෝ අසාත්චල්ල හෝ අමාත්‍යංශ ලේකම්ගේ යම් බලපෑමක් තියෙනවා. ඒ සම්බන්ධයෙන් අපි පැමිණිලි කළ දින පොලිසියට බලපෑම් කරන අයට කියන්න ඔබතුමාලට විරුද්ධව පොලිසිය පැමිණිල්ලක් තියෙනවද නේද කියලා. දලඹු ඌදරක් හේතුවෙන් මේ දිනවල කුරුණෑගල වී ගොවීන් දැඩි අපහසුතාවයකට පත්ව තිබෙනවා. මෙවැනිම දලඹු ඌදරක් හේතුවෙන් මාතර දිස්ත්‍රික්කයේ ප්‍රදේශ කිහිපයක ගොවීන්ද දැඩි අපහසුතාවට පත්ව ඇති බවයි අපට වාර්තා වුණේ. කුරුණෑගල දිස්ත්‍රික්කයේ ප්‍රදේශ රැසක කුඹුරු වගාවන් තුල සීක්‍රහින් දලඹු වසංගතයක් පැතිර යමින් තිබෙනවා. මේ පිළිබඳව ස්වර්ණවාහිනිය අපගේ අද දවසේ වැඩසටහන ඇතුළු ප්‍රවෘත්ති විකාශන තුලින් අනාවරණය කරනු ලැබුවා. මාසයක් වෙනවා වතුර බඳ ගන්නත් නැහැ. දැන් පණුව කාලා සේරම කොට වෙලා තියෙනවා. දවසක් බලද්දි පොඩ්ඩක් හිටියා. ඊට පස්සේ දවස් දෙකකට පස්සේ බලද්දි මුළු යායම ඇත්තටම යායම පැතිරිලා. ඒ පිළිබඳව අවධානය යොමු කළ කෘෂිකර්ම දෙපාර්තමේන්තු නිලධාරීන් මේ දලඹු වසංගතය මර්ධනය කිරීමට කඩිනම් පියවර ගනිමින් සිටින බවයි වාර්තා වන්නේ. දලඹු ඌදුරට ලක්ව තිබූ වගාබිම් නිරීක්ෂණය කිරීමට කුරුණෑගල දිස්ත්‍රික් කෘෂිකර්ම දෙපාර්තමේන්තු නිලධාරීන් ඊයේ සවස පැමිණි බවයි අප වාර්තාකරු පැවසුවේ.
දළඹු හානියට ලක්ව ඇති වගාබීම් සඳහා කෘෂි රසායනික ද්‍රව්‍ය ඉසීම අද පෙරවරුවේ ආරම්භ කරන බවද කෘෂිකර්ම බලධාරීන් පැවසුවා. සතාගේ හානිය ඉතාම ප්‍රබලයි. ඉක්මනින් කා දමනවා මේ ගොයන් පැල. ගොවි මහත්තුරු දැනුවත් කරගෙන යනවා මේ හානිය වළක්ව ගන්න. මේ පණුව ඉන්නවා කියලා දැන් තෙල් ගහනවා කියලා නිර්දේශ කෙරුවා අපට. ඉතින් මේ ගුවන් වාහිනියට බොහොම ස්තුති මගේ. වෙල්ලෑයට පැමිණලා ඒකට විස්තීර විසඳුමක් දෙන්න පොරොන්දු වෙලා ගියා. ඉතින් ගොඩාක් ස්තුතියි ස්වර්ණ වාහිනියට. මේ අතර මාතර කඹුරුපිටිය ප්‍රදේශයේ කුඹුරු වගාවේද දළඹු විශේෂයක් සීග්‍රේන් ව්‍යාප්ත වෙමින් පවතිනවා. ගොවි කුඹුරට ඇවිල්ලා බලන් ඉන්නවා. වතුර හරවන්නේ කිව්ව වතුර හරවනවා. වතුර හැරෙව්වට කිසිම නැහැ. පැතිරීම වැඩි වෙනවා. වතුර හැරෙව්වට පස්සේ ගහෙන් ගහට බෝ වෙලා සියල්ල විනාශ වීගෙන යනවා. කියාගන්න කෙනෙක් නැතුව කාටද කියන්නේ මොනවද කරන්න කියලා? ගොවියෝ බොහොම කනගාටුවෙන් ගොවියෝ මේ වෙලාවේ ගත කරන්නේ. මේ දළඹුව හානි කිරීමෙන් කුඹුරු අක්කර 150ක් පමණ විනාශ වී ඇති බවයි ගොවි ජනතාව පවසන්නේ. දළඹු උවදුර පිළිබඳව කෘෂිකර්ම බලධාරීන් දැනුවත් කිරීමෙන් පසුව ඔවුන් ඒ පිළිබඳ නිරීක්ෂණය කර තිබෙනවා. මේ සේනා දළඹු හානියක් කියලා පටලව ගන්න එපා. මේක තම සති දෙකකින් විතර මේ හානිය මර්ධනය වෙනවා. ස්වාභාවික ක්‍රම යටතේ තමන්ගේ ශ්‍රේෂ්ඨ කුඹුරු වල ජල බැඳීමක් කටයුතු සිදු කරන අනියත බියක් ඇති කරගන්න එපා. ඒ වගේම ජල බැඳ නොහැකි කුඹුරුවට පමණක් රසායන මර්ධනය මගින් මේ සාතක මර්ධනය කරන්න පුළුවන්. පලාලි යුද හමුදා කඳවුරු භූමියේ සිදු වූ පිපිරෙවකින් යුද හමුදා සාමාජිකයෙක් මියගොස් තවත් දෙදෙනෙක් තුවාල ලබා තිබෙනවා. යුද හමුදා මාධ්‍ය ප්‍රකාශක බ්‍රිගේඩියර් සුමිත් අතපත්තු මහතා පැවසුවේ අදාළ පරිසරයේ අද පස්වරු 4ට පමණ සිදු කළ පිරිසිදු කිරීමක් අතරතුර මෙම පිපිරීම සිදු ඇති බවයි. එලෙස පුපුරා ගොස් ඇත්තේ එම ප්‍රදේශයේ තිබූ පැරණි පුපුරණ ද්‍රව්‍ය බවයි ඔහු සඳහන් කළේ. තවත් දේශීය පුවත් කිහිපයක් කෙටියෙන් දකිමු දැන්. ලෝක සෞඛ්‍ය සංවිධානයේ සම සභාපතිවරයෙකු ලෙස පත් වූ සෞඛ්‍ය අමාත්‍ය රාජිත් සේනාරත්න මහතා අද දිවයිනට පැමිණියා. උපන්දිනයේ දවසමයි මට ඒක ලැබුණේ. ඒක තමයි මට ලැබුණ ලොකුම ඈත්ද. මේ තනතුර අපිට ලැබෙන්නේ මේ කළ සේවය අනුව බලලා. හොර්ණ පෝරුවදන ප්‍රදේශයේ කර්මාන්ත ශාලාවකදී විෂවායුවක් ආග්‍රහණය වීමෙන් 19 වැනි තරුණයෙක් මියගොස් තිබෙනවා. කර්මාන්ත ශාලාවේ වලකට වැටි සිටීමේ පුද්ගලයා බේරා ගැනීමට උත්සාහ කළ තවත් පුද්ගලින් දෙදෙනෙකුද එම වායුව ආග්‍රහණය වීමෙන් රෝහල්ගත කළා. මාතර තල්පාවිල ප්‍රදේශයේ කාන්තාවක් කිසියම් විෂක් ශරීරගත වීමෙන් ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. මූලික පරීක්ෂණවලින් හෙළි වී ඇත්තේ සිරින්ජරයක් ආධාරයෙන් ඇයට විෂක් ශරීරගත කර ඇති බවයි. ඇය සමග නිවසේ සිටි තවත් කාන්තාවකටද විෂ ශරීරගත කර ඇති අතර සැකකටයුතු පුද්ගලයන් දෙදෙනෙකු එම නිවස වෙත පැමිණෙන ආකාරයේ CCTV කැමරාවක මෙලෙස සටහන් වී තිබුණා. පසුගිය ඉරිදා බුරලැස්ගමුව ප්‍රදේශයේදී කෝටි 10කට ආසන වටිනාකමකින් යුත් ගෙවුඩු මැණිකක් සොරකම් කර තිබූ අතර අද එම මැණික සමග පුද්ගලයන් දෙදෙනෙකු පොලිස් අත්අඩංගුවට පත් වුණා. මැණික මිලදී ගන්න මුවාවෙන් එම සොරකම සැලසුම් කළ කාන්තාව පසුගිය ඉරිදා අත්අඩංගුවටගෙන තිබූ අතර සොරකම සිදු කරන ආකාරයේ CCTV කැමරාවක මෙලෙස සටහන්ව තිබුණා. ඒ සමගින් අපි අදට ඔබෙන් සමුගන්නවා. යලිත් හමුවෙමු හෙට උදෑසන අද දවස සමගින්. ඔබට සුබ රාත්‍රියක්.